Hello everyone. ඉංග්‍රීසි කතාවට වාක්‍ය රටාවක්. අද පාඩමින් මම වාට කියලා දෙන්නේ එයාගේ ලස්සනට ගහන්න කාටවත් බෑ. ඒක රසයට ගහන්න මොකටවත් බෑ. අන්න ඒ වාගේ දේවල් කොහොමද ඉංග්‍රීසි භාෂාවේදී අපි හරියටම පාවිච්චි කරන්න කියලායි මේ පාඩමේදී වාට කියලා දෙන්නේ. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානය දක්වා රැඳී ඉන්න ඔයාට මීට අමතරව බොහෝ දේ ඉගෙන ගන්න හැකියාව තියෙනවා. එයාගේ ලස්සනට ගහන්න කාටවත් බෑ. මෙතන ගහන්න කියලා කතාවේදී අපි පාවිච්චි කරන්නේ පරාජය කරන්න බෑ. එයාගේ ලස්සන පරාජය කරන්න කාටවත් බෑ. පරාජය කරනවා defeat. අන්න ඒ වෙනුවෙන් තමයි beat කියන වචනය මෙතනදී පාවිච්චි කරන්නේ. හේතුව මෙවැනි පදවල අර්ථ ගොඩක් තියෙනවා. නමුත් මේ පාඩමට මම අදාළ කරගන්නේ අන්න ඒ මුලින් කියපු අර්ථය පමණයි. No one can beat. කිසිවෙකුට පරාජය කරන්න බෑ. කිසිවෙකුට පරාජය කරන්න බෑ. Her beauty. ඇගේ සුන්දරත්වය. ඇගේ ලස්සන. එයාගේ ලස්සනට ගහන්න කාටවත් බෑ. අන්න එහෙමයි අපි කතා කරන භාෂාවේදී ඒක කියන්නේ. No one can beat her beauty. Beauty කියන වචනය හා සම්බන්ධ වෙච්ච එකම පවුලේ වචන සෙට් එකක් මේ වෙලාවේදී ඉගෙන ගත්තොත් ඉංග්‍රීසි භාෂාව හදාරන බොහෝ දෙනෙකුට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. Beautify. ලස්සන කරනවා, අලංකාර කරනවා. ඒක තමයි ක්‍රියාපදය. Beautiful. Everybody knows this. ලස්සනයි, අලංකාරයි, දර්ශනීයයි. Beautifully. ලස්සනට, අලංකාර ලෙස, දර්ශනීය ලෙස. So that's the adverb. Beautiful, adjective, beautifully, adverb. Beauty. ලස්සන, සුන්දරත්වය, අලංකාරය. So that's the noun. ඒක තමයි නාම පදේ වෙන්නේ. මේකෙනුත් බොහෝ දෙනෙකුට ප්‍රයෝජන ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරන නිසා තමයි මේ කොටසත් මේ පාඩමට එකතු කළේ. එහෙමනම් නැවතත් පාඩමට යමු. එයාගේ ලස්සනට ගහන්න වෙන කාටවත් බෑ. No one can beat her beauty. No one can beat her beauty. එයාගේ ගායනයට ගහන්න කාටවත් බෑ. No one can beat his singing. එහෙම නැත්නම් her singing. No one can beat his singing. එයාගේ රූපෙට ගහන්න කාටවත් බෑ. No one can beat her figure. එයාගේ රංගනයට ගහන්න කාටවත් බෑ. No one can beat his acting. No one can beat her acting. Act රංගපානවා, ඒ වගේම පනතටත් කියනවා. Actor නළුවා, actress නිලිය. ඒ රසයට ගහන්න මොකටවත් බෑ. අන්න එතකොට අපි වාක්‍ය පටන් ගන්නෙ nothing can beat කියලා. Nothing can beat that taste. ඒ රසයට ගහන්න වෙන මොකටවත් බෑ. ඒ රසය පරාජය කරන්න වෙන මොකටවත් බෑ කියන එකයි කියන්නේ. Taste රස බලනවා, රසය යන දෙකටම පාවිච්චි කරන වචනය taste. Tasty රසවත්. Tastily රසවත් ලෙස, රසට අපි කතාවේදී කියන්නේ රහට කියලා. අන්න ඒ සඳහා අපි පාවිච්චි කරන්නේ tastily. Tasteless රස නැති. අපි ඒකට ness එකතු කරලා noun එකක් හදා ගන්නවා. Tastelessness රස නැතිකම, රස නැති බව. Tastelessly කියලා ඒකේ adverb එක අපට හදා ගන්න පුළුවන්. ඒ සතුටට ගහන්න මොකටවත් බෑ. Nothing can beat that happiness. Nothing can beat that happiness. ඒ සතුටට ගහන්න මොකටවත් බෑ. Happy සතුටුයි, happiness සතුට. Happily කියලා අපි බොහෝ වෙලාවට උච්චාරණය කරන මේ වචනය වඩාත් නිවැරදි වෙන්නේ happily කියලා උච්චාරණය කළොත්. Happily සතුටින්. මේ වගේම තවත් පදයක් තමයි බහුලව අපි කියන heavily. නමුත් ඒකේ වඩාත් නිවැරදි උච්චාරණය තමයි heavily. Happily, heavily. ඔයාගේ හඬට ගහන්න මොකටවත් බෑ. Nothing can beat your voice. Nothing can beat your voice. එයාලගේ අයිස්ක්‍රීම් වල රසයට ගහන්න මොකටවත් බෑ. Nothing can beat the taste of their ice cream. Nothing can beat the taste of their ice cream. ඔවුන්ගේ නිෂ්පාදන වල ඉහළ ගුණත්වයට ගහන්න මොකටවත් බෑ. Nothing can beat the high quality of their products. Nothing can beat the high quality of their products. එහෙමනම් දැන් ඔයා දන්නවා මෙවැනි වාක්‍යයක් ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා. කාටවත් බැහැ කියන අර්ථය ගැනීමේදී ඔයා no one can beat කියලා පාවිච්චි කරන්න.
කිසිවකට බෑ කියලා කියනකොට nothing can beat කියන ආකාරයෙන් වාක්‍ය ආරම්භ කරන්න. ඉතින් මේ පාඩමේ තවදුරටත් හොඳින් පැහැදිලි වෙන්න අවශ්‍යයි කියලා හිතනවා නම් නැවත වතාවක් පාඩමේ මුල ඉඳන් නරඹන්න. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දිනක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දිනක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.